Audible Pro අපි කරන room acoustics සහ studio constructions one day workshop එකට හරියටම තව සතියක් ඉතුරු වෙලා තියෙනවා. ඒ කියන්නේ ලබන සෙනසුරාදා උදේ 10ට අපේ workshop එක පටන් ගන්නවා. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහපු දේවල් කීපයක් පැහැදිලි කරන්න. පළවෙනි දේ තමයි මොනවද මේ workshop එකේදී හරියටම අපි කියලා දෙන්නේ. මේ workshop එකේදී ඔයගොල්ලෝ දන්නවා වෙන රටවල් එක්ක කම්පෙයාර් කරනකොට අපේ මියුසික් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ මියුසික් ප්‍රොඩක්ෂන්ස් කරන අයගේ තියෙන ටෙක්නිකල් නොලෙජ් එක සෑහෙන දුරකට පිටිපස්සෙන් තමයි තියෙන්නේ. ඉතින් මේ වර්ක්ෂොප් එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොනවද අපි ස්ටුඩියෝ එකක් හදනකොට කන්සර්න් කරන්න ඕන ටෙක්නිකල් දේවල්. කොහොමද අපි ස්ටුඩියෝ එකක් හදනකොට සවුන්ඩ් ප්‍රූෆින් කරන්නේ. අපේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්න කලින් මගේ ප්‍රොජෙක්ට් එක ඉවරනකොට මෙච්චර මට කොස්ට් එකක් යයි කියලා අපි කොහොමද හරියටම එස්ටිමේට් කරගන්නේ. මේ වගේ ගොඩක් දේවල් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව ඔයගොල්ලෝ සෑහෙන කැමති වෙයි ඔයගොල්ලන්ගේ දැනට තියෙන ස්ටුඩියෝ එක acoustics කොහොමද මෙෂර් කරගෙන ඒව කරෙක්ට් කරගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ හැම දෙයක්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දෙවෙනි ප්‍රශ්නේ තමයි මේකට මොන වගේ knowledge එකක්ද ඔයාලට තියෙන්න ඕනේ කියන එක. ඉතින් මම අර කලින් ප්‍රශ්නේ ඉවර කරපු තැනින් මට ඒකට උත්තරේ පටන් ගන්න පුළුවන්. මේකට ඔයාලට කිසිම knowledge එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මේ ගැන අනිවාර්යයෙන්ම interest එකක් තියෙන්න ඕනේ. ඒකට හේතුව තමයි මම අර කලින් කිව්වා වගේ මේක ටිකක් ටෙක්නිකල් සබ්ජෙක්ට් එකක්. එතකොට මේ ටෙක්නිකල් දේවල් ඉගෙන ගන්නකොට ඔයගොල්ලන්ට ඒ ගැන ඉන්ට්‍රස්ට් එකක් ඇත්තටම නැත්තම් ඔයාලට මේක ටිකක් බෝරින් වගේ හිතෙන්න ඉඩ තියෙනවා. හැබැයි මේක ඉගෙන ගන්න එක ඉතාම වටින දෙයක්. මොකද ඔයගොල්ලෝ ඉස්සරහට මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ගේ ස්ටුඩියෝස් හදන්න බලාපොරොත්තු වෙනවා නම් මොන වගේ දේවල්ද කන්සර්න් කරන්න ඕනේ කියලා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් තියෙන එක ඉතාම වැදගත් වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා අපේ වර්ක්ෂොප් එකත් එක්ක ජොයින් වෙන්න කියලා. රුපියල් 5000ක් විතරයි අපේ ෆී එක. ඔයාලට ජොයින් වෙන්න පුළුවන් තාමත් අවස්ථාව තියෙනවා. තව සතියක් ටයිම් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තවත් මොන හරි දැනගන්න ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකේ පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම ඒ හැම එකටම රිප්ලයි කරනවා අනිවාර්යෙන්ම. ඉතින් අපි ලබන සෙනසුරාදාට හම්බෙමු. Thank you very much.